අයිබුවන්, සුභම සුභෝ දෑසනක් ප්‍රාර්ථනා කරනවා. අදත් බදාදා ඔබේ ජීවිතය සමග එකතු වෙන කලම්බෝ ඩොක්ටර් සමගින් තමයි අද අප එකතු වෙන්නේ. ඉතින් අදත් ඔබේ ජීවිතය යහපත් කර ගැනීමට අපේ ආරාධනයෙන් මැදිරියට පැමිණලා සිටිනා විශේෂ අමුත්තෙක්, ඇත්තටම විශේෂ අමුත්තෙකුත් නොවෙයි, අපේ මැදිරියට කිහිප වතාවක්ම පැමිණලා ඔබත් සමග අපත් සමග වෛද්‍ය සාකච්ඡා පවත්වලා ඔබව දැනුවත් කරලා තිබුණා. ඔහු කලල විද්‍යාව හා නල දරු තාක්ෂණය පිළිබඳ විශේෂඥ වෛද්‍ය පසන් හෙලරුවන් මහතා. අපි පසන් හෙලරුවන් මහතා කලම්බෝ ඩොක්ටර් වෙත අයිබෝවන් කියලා පිළිගන්නවා. හිතවත් ප්‍රේක්ෂකයනි, අද අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන විශේෂම කලල විද්‍යාව සහ නල දරු තාක්ෂණය සම්බන්ධ ඔබට ඇතිවන ගැටලු සම්බන්ධයි. අපි පසුගිය සති කීපේ පුරාවටම සාකච්ඡා කරා කොහොමද දරුවෙක් හටගන්නේ, කොහොමද දරුවෙක් හට නොගන්නේ, ඇයි ඉස්සරට වැඩිය අද වන විට දරුවන් දරුපල අඩු, මේවට හේතු මොනවද, මේ කරුණු කාරණා සම්බන්ධයෙන් අපි සති කීපයක්ම සාකච්ඡා කරා. ඉතින් කොහොම වුණත් අද වන විට මේ දරුවන් ලැබීමේ ප්‍රතිශතයේ අඩු බවක් අපි දකිනවා එදා අතීතයට වැඩිය. මේ නිසාම මේ මාතෘකාව විශේෂයෙන්ම විදෙස්ගත ඔබට ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. මම දන්නවා ඔබ සමහරලාට දුර රටක ඉඳලා සමහරලාට අර නියමිත කාලයට පැනලා සමහරලාට දරුවෝ බලාපොරොත්තු වෙලා සමාජයේ තැන් තැන්වල ගොස් සමාරුවේ වැටෙන අවස්ථාත් අපි දැකලා තියෙනවා. ඉතින් මේ නිසාම තමයි අපි මේ හරි තාක්ෂණයක් හරි විද්‍යාවක් ගැන ඔබව දැනුවත් කරලා ඔබව හරි පාර කියලා දෙන්න තමයි අපි මේ වැඩසටහන නැවත නැවත මේ සිදු කරන්නේ. ඉතින් වෛද්‍යතුමනි, අපි ආරම්භයක් වශයෙන් විශේෂයෙන්ම අපි සරලව අපි ආරම්භ කරා සති කීපයක් තිස්සේම. අපි පටන් ගමු විශේෂයෙන්ම මේ විදේශගත අපේ හිතවතුන් ආරම්භයම. මේ අලුතෙන් ඇවිල්ලා තියෙන මේ නලදරු තාක්ෂණය හා සම්බන්ධ අධිශීතකරණ තාක්ෂණය කියලා, මේ සම්බන්ධයෙන් ඇත්තටම අපේ ප්‍රේක්ෂකයෝ බොහොම දැනුවත් භාවයෙන් අඩු බව තමයි මට හැඟෙන්නේ. මේ සම්බන්ධයෙන් අපි දැනුවත් කරලම වැඩසටහන ආරම්භ කරොත් හොඳයි කියලා මම හිතනවා. ඔව්, දැන් මම මුලින් පටන් ගන්න අද නලදරු තාක්ෂණය ලෝකෙට බිහි වෙලා දැන් අවුරුදු 39ක් වෙනවා. කියන්නේ පළවෙනි නලදරු තාක්ෂණයෙන් හැදිච්ච බබාට දැන් අවුරුදු 39ක් වෙනවා. එන ඇත්තට දැන් එයා බබෙක් නෙමෙයි, එයාටත් බබාලා දෙන්නෙක් ඉන්නවා දැන්. ඒතර ඒකින්ද කට්ටියකට ඉස්සර සැකයක් තිබ්බා නලතර තාක්ෂණයෙන් හැදෙන බබාලා මේ සාමාන්‍යද කියලා. නමුත් දැන් ඒක සාමාන්‍යක පෙළලා තියෙන මොකද නලතර තාක්ෂණයෙන් හැදෙන කට්ටියට ස්වභාවික විදියට දරු සම්පත් ඇති වෙනවා සහ ඒ කට්ටියට කිසිම රෝගාබාධයක් නැතුව ඒගොල්ලන්ගේ ජීවිත කාලය ගත කරන එක පළවෙනි එක. ඊළඟට අපි ගත්තහම නලදරු තාක්ෂණයේ මේ අධිශීත කරන තාක්ෂණය කියන්නේ මොකක්ද කියලා වගේ, දැන් මේකෙදි කරන්නේ දැන් අපි කලලයක් හෝ ඒ කියන්නේ කවුරු හරි කාන්තාවකගේ පුරුෂයෙක්ගේ ශුක්‍රාණු දිම්බ එකතු කරලා එළියේ හදන කලලයක් හෝ කාන්තාවකගේ දිම්බයක් පමණක් හෝ පුරුෂයෙක්ගේ ශුක්‍රාණු පමණක් අපිට කාලයක් අවුරුදු 15ක් 20ක් තබා ගැනීම සඳහා -196 Celsius කියන උෂ්ණත්වයේ විශේෂිත වූ රසායන ප්‍රතික්‍රියාවක් මගින් ගබඩා කිරීම තමයි මේ අධිශීතකරණ තාක්ෂණය කියලා කියන්නේ. ඒතර ඒකෙන් දැන් අපිට දැන් මේ විදේශගත වෙලා ඉන්න කට්ටියට බැහැ වගේ තියෙන ප්‍රයෝජනේ තමයි කීපයක් තියෙනවා. ඒක තමයි අපි හිතමු කාන්තාවකගේ මේ විවලක් ඉන්න ඒ හස්බන්ඩ් ඉන්නේ රට. ඒතර භාර්යාව ලංකාවේ ඉන්නවා. ඒතකොට දැන් මේ භාර්යාවගේ ඩිම්බ මෝරණ කාලේට පුරුෂයා මේ ශුක්‍රාණු මේ ස්වභාවික ක්‍රමයට වෙන ක්‍රමයට දීම සඳහා ලංකාවේ නැහැ. එතකොට අපිට කරන්න පුළුවන් මේ පුරුෂයා ශ්‍රී ලංකාවට ආපු දවසකට කවදා හරි ඕන දවසකට අපි මේ පුරුෂයාගේ ශුක්‍රාණු අධිශීතකරණය කරන්න පුළුවන්. එහෙම අපි දෙපාර තුන් පාරක් කරාම අපිට මුළු අවුරුද්දකටම මාසෙන් මාසෙ යොදා ගන්න මේ ශුක්‍රාණු ප්‍රමාණය ඇති. ඉතින් අපිට ඊට පස්සේ පුරුෂයා මේ ඕන තැනක තමන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. පුරුෂයා එන්නම ඕනේ නැහැ. බබා හම්බුනම් බලන්න ආවත් ඇති. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ඒ පුරුෂයාට තියෙන මාසය. අපි අනිත් පැත්තෙන් ගත්තහම සමහර කට්ටිය ඉන්නවා කාන්තාවෝ ඉන්නවා ඒගොල්ලෝ මධ්‍ය පෙරදිග යනවා. දැන් මේ යන්නේ මේ මධ්‍ය පෙරදිග හරි මොකක් හරි මේකට යන්නේ අපි අනාගතේ හදාගන්නේ අපි හැම්බ කරලා. ඒතර මේගොල්ලෝන් ඒතර දරුවෙක් හදාගන්නේ කල් දානවා.
විතර අව මේකල අවුරුදු අපි කියන 25 26 27 ගිහිලා අවුරුදු 35 40 වෙනකන් මුදල් හම්බ කරලා මේකල හිතනවා අපි දැන් බබෙක් හදන්න ඕනේ කියලා. දැන් ඒකෙදි තියෙන වාසිය තියෙන්නේ දැන් අපගේ මේ කාන්තාවන්ගේ තියෙන ප්‍රශ්නයක් තමයි පුරුෂයන්ගේ නැති පුරුෂයන්ගේ ඒකල ජීවත් වෙන හැමදාම මේ ශුක්‍රාණු හැදෙනවලුතේ. ඒකල මරණකම්ම ශුක්‍රාණු හැදෙනවා. ඉතින් වයසත් එක්ක ලොකු ප්‍රශ්නයක් කරන අවුරුදු 55ක් 60ක් 65ක් වෙනකන් පුරුෂයෙට ශුක්‍රාණු ශක්තිය තියෙනවා ඒකන බබෙක් හදන්න පුළුවන්. කාන්තාවකට එහෙම නැහැ අවුරුදු 30 පැන්නට පස්සේ විශේෂයෙන් 35 පැන්නට පස්සේ මේ දරුවෙක් හැදීමේ හැකියාව ක්‍රමයෙන් ක්‍රමයෙන් අඩු වෙනවා. හේතුව එයා උපතින් ගෙන ඩිම්බ ප්‍රමාණය අඩු වීම, ඩිම්බවල ගුණාත්මක භාවය අඩු වීම. එතන මේ කට්ටියට කරන්න පුළුවන් ඒකල ප්ලෑන් එකක් තියෙනවා. හරි මම මේ මෙච්චර අවුරුදු 10කින් 15කින් පස්සේ හදනවා කියලා ඒගොල්ලන්ට විදේශගත වෙන ප්‍රථමයෙන් ඒගොල්ලන්ට පුළුවන් අපි ගාවට ඇවිල්ලා ඒගොල්ලන්ගේ ඩිම්බ අපිකම අවුරුදු 25 හරි 30 හරි ඒ ඩිම්බ අපිට අරගෙන ඒක ගබඩා කරලා තියන්න පුළුවන්. එතකොට ඒ කාන්තාව ඇත්තට මේ වයසින් ඒ කාන්තාව අපිකම අවුරුදු 50දී ඇවිල්ලා කිව්වොත් එහෙනම් මට බබෙක් හදලා දෙන්න කියලා හරි ලේසි. මොකද එයාගේ අවුරුදු 25ක ගුණාත්මක භාවයෙන් වැඩි ඩිම්බ ගොඩක් අපි ගාව තියෙනවා. එතකොට වෛද්‍යතුමනි මම මේ හරස් ප්‍රශ්නයක් අහන්නේ මේ එතකොට ඒ අවුරුදු 50ක වගේ ස්ත්‍රීකගේ අනිත් ශරීරයේ අවයව හොමෝන සූදානම්ද මේ දරුවෙක්? ඒක දැන් ඔබ අහන්නේ නැති මීට දැන් මාසිකට ඉස්සෙල්ලා ගියා ඉන්දියාවේ අවුරුදු 71ක එක්කෙනෙක්ට බබෙක් හම්බුණා කියලා ආච්චි කෙනෙක් කියන්නත් බෑ. ඒ කියන්නේ කාන්තාවකට නේද? නමුත් දැන්ට වැඩිම හම්බුලා දැන් 81ක එක්කෙනෙක්. ඒ කියන්නේ මේ තාක්ෂණය උපයෝගී නලදරු තාක්ෂණය තමයි. එතකොට ඇත්තට මේකෙදි කරන්නේ අපි කාන්තාවක් ආවම අපි ෆිට්නස් ෆෝ ද IVF කියලා වෙනම තිකන. කොච්චර මෙයා මේ දරුවෙක් ලබ දරා ගැනීමට හැකියාව කොහොමද කියලා බලනවා. ඒතර ගොඩක් වෙලාට ඒ කාන්තාවර දිය වැඩියා ප්‍රෙෂර් ඒ වගේ වෙන රෝගාබාධ නැත්තම් මෙයාගේ ඇත්තට ශාරීරිකව එයා ෆිට් නම් අපිට අපි කායික රෝග වෛද්‍යවරට දැම්මම එයා කියනවා රයිට් මෙයා ෆිට් කියලා මේක දරා ගන්න. එයාගේ ගර්භාෂය ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද එයාට අපි කියන මාසික සුද්ධිය නැවතිලා කියලා 40දී ඒත් ප්‍රශ්නයක් නැහැ. අපිට එයාට අවශ්‍ය හෝමෝන දීලා එයාගේ ගර්භාෂය අවුරුදු 30දී තත්ත්වයට පත් කරන්න පුළුවන්. අවුරුදු 70 වුණත් අපිට පුළුවන් එයාට මේ අවශ්‍ය හෝමෝන දීලා අර එයා අවුරුදු 25දී කොහොමද එයා ගර්භාෂය තිබ්බේ ඒ තත්ත්වයට පත් කරන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපි මේක තැම්පත් කරන්නේ. කියන්නේ ඒක වයස ඇත්තට බලපාන්නේ ඒක ෆිට් නැගෙන වෙන රෝගාබාධ නැත්තම් එයාට එයා මානසිකවත් මේකට සූදානම් නම් දැන් අර ලෝකෙ මං කෝ වැඩිම කියන අවුරුදු 81යි එයාට මොකක්ද තිබ්බේ එයාට දූල තුන්දෙනෙක් ඉන්නවා කියලා එයාට හිතලා තිබ්බා මැරෙන්න ඉස්සෙල්ලා මං පුතෙක් හදා ගන්න ඕන කියලා. මේ නලදරු තාක්ෂණයෙන් පුළුවන් පුතෙක් දුවෙද්ද කියලා වෙන් කරලා අඳුර ගන්න. වෙන් කරලා අඳුර ගැනීම හැකියාවක් තියෙනවා. ඒතර එයාට පුතෙක් හදා ගන්න ඕනේ අවුරුදු 81දී කල්ලයක් තැම්පත් කරගත්ත පුතෙක් හදා ගන්න ඕනේ තත්ති. ඒතර එයා නමුත් එයා මානසිකව සූදානම් ශාරීරිකව ඒ සඳහා සූදානම්. ඒතර ඒකෙන්ද ඒක ගැටලු ඇති වෙන්නේ නැහැ. ඒක දැන් මේ තාක්ෂණ දියුණුව ඒක තමයි තියෙන්නේ. දැන් ඕකේ තවත් පැත්තක් තියෙනවා. අපි කියමු කවුරු හරි කාන්තාවක් ශාරීරිකව ෆිට් නැහැ කියලා මේකට. ඔව්. එතකොට අපිට පුළුවන් ඒ කාන්තාවගේ ඩිම්බයක් අරන් අය පුරුෂයෙකු ශුක්‍රාණු කල්ලයක් හදලා වෙන කෙනෙක්ගේ ගර්භාෂය තැම්පත් කරනවා. අපි කියනවා සරගේට් කියලා. ඒක පොඩි නීත්‍යානුකූල රටාවක රාමුවක තමයි අපි යන්නේ. ඒකෙදි සරලව කිව්වොත් වෙන ගර්භාෂයක් අපි කුලියට ගන්න මාස 9කට. මේ කලලයේ සාදා ගැනීම සඳහා. ඊට පස්සේ නීත්‍යානුකූලව ඒ දරුවා ඒ ඥානමය වශයෙන් අර මේ ඒ යුවලගේ නමුත් ගර්භාෂයක් ගැනීම පමණයි. ඒකේ ෆිට්නස් නැත්තම්. ඒතර තමාගේම දරුවෙක් හදා ගැනීමට තමා ගර්භාෂයේ සූදානම් නැත්තම් ඒකේ නා තමාගේ නංගි කෙනෙක් වෙන්න පුළුවන්. සමහර තමාගේ නෑදෑකවරු වෙන්න පුළුවන්. දැන් ඔබට මම කියන්නම් ඒක කොහෙද කරේ කොහොමද කරේ කියන්නේ නෑ මම. ඔව්. අවුරුදු 25ක ඒක මම ඔස්ට්‍රේලියාවේ ඉඳලා කරේ එකක්. අපි අවුරුදු 23ක 24ක විතර කාන්තාවක් ආවා. ඒ කාන්තාවගේ අපි ස්කෑන් කරලා බලනකොට ගර්භාෂයේ ෆයිබ්‍රොයිඩ් අහලා තියෙන ෆයිබ්‍රොයිඩ් කියන ගෙඩි 18ක් තියෙනවා. ඉතින් ඒවා ඔක්කොගේ පරපසියේ ගර්භාෂය පාවිච්චි කරන්න බෑ නම පාවිච්චි කරන්න බෑ. ඒ පාවිච්චි කරන්න බෑ ගර්භාෂයේ දරුවෙක් හදා ගැනීම හැකියාව අඩුයි. ඉතින් අපි මොකද කරේ ඒ කාන්තාවගේ අම්මා හිටියේ. අම්මට වයස 48යි. අම්මට වයස අපි මොකද කරේ ඒ මේ දුවගේ ඩිම්බ අරගෙන දුවගේ මහත්යගේ ශුක්‍රාණු අරගෙන ඩිම්බ පිටවීමේ ප්‍රශ්නයක් නැහැ. නෑ ඩිම්බ කෝෂ හොඳට තියෙනවා. හොඳට තියෙන ප්‍රශ්නයක් නැහැ. මේ ඉතින් ඩිම්බ ඇත්තට හොඳම හොඳ අවුරුදු 23යි. හොඳම හොඳයි. ඩිම්බ අරගෙන මහත්යගේ ශුක්‍රාණු අරන් එළියේ කලලයේ හදලා අම්මගේ ගර්භාෂයේ තැම්පත් කරා. මාස 9 ගිය පස්සේ අම්මා දුවට බබා දුන්නා. ඉතින් මිනිපිරිව මිනිපිරියෙක් හම්බුනේ දුවෙක් හම්බුනේ යාට. මිනිපිරිව ආච්චි තමයි කල්ලේ. ඉතින් තාවකාලිකව ආච්චිගේ ගර්භාෂය අපි පාවිච්චි කරා. ඒකදී ඒ වගේ දැන් තාක්ෂණය හරි දියුණුයි. ඉතින් සරලව කිව්වොත් දැන් අපි ගොඩාක් ඩීප් ගියොත් දැන් තියෙන Google baby කියලා සංකල්පයක්. ඒකද කියන්නේ ඔබ විදේශගතව හිටියත් ඔබගේ ශුක්‍රාණුයේ ඩිම්බය අපි ගාව තියෙනවා නම්
මේ කාගේ හරි ගර්භාෂයේ තැම්පත් කරලා ඔබ එනකොට අපිට ඔබේ බබාව මේ හදලා තියන්න තරලෝ කිව්වොත් එච්චර දැන් Google එකෙන් Google baby එක වෙනතරල් කරන ටෙක්නික් එකකුත් තියෙනවා නම් ලංකාව තම අපිට ඒක ගෙන්න ගන්න පුළුවන් ඔබට එහෙ ඉඳලා ඔබගේ ඩිම්බ සහ ශුක්‍රාණු එවන්න පුළුවන් කුරිය කරලා අපිට මෙහෙට එවන්න පුළුවන් ඉතින් අපිට මෙහෙ කලලය හදලා වෙන කෙනෙක් ගර්භාෂයේ තැම්පත් කරලා ඔබ එනකොට ඔබ කෙලින් මෙන්නේ බබාව ගන්න එතකොට ඔබේ ජාන වලින් ඔබ වගේම ඔබෙක් තමයි දැක ඒ අධිශීත කරන තාක්ෂණයත් එක්ක එන ඒ අධිශීත කරන කරලා තමයි ඒ වෙන රටක ඉඳලා ඒ අපිට ඒව එවන්නේ කලල ඩිම්බ ඒව වෙනම කරලා එවන්නේ දැන් මේක හරි තවත් දැන් මේක තව ගොඩාක් දිනු වේගෙන නම් මේ තාක්ෂණය මොකද මේක සර්වයිවල් රේට් එක 100% කරගන්න තමයි ඔක්කොම පරීක්ෂණ යන්නේ එතකොට දැන් මම ඇත්ත නවත්තපතෙන් ආයි කියන්නම් ඔබට යන තැන එතකොට දැන් අපි කිව්වාගේ කලල එතකොට කලලයක් හදලා අපි කලල ටික අපිට තියාගන්න පුළුවන් අපි කියමු දැන් දැන් මේ අලුත් ජීවන රටාව අනුව තව ප්‍රශ්නයක් තියෙනවා දැන් මේ කට්ටියට මේ බඳිනවා දික්කසාද වෙනවා ආයි බඳිනවා ආයි දික්කසාද වෙනවා එතකොට සමහර කට්ටිය බයයි මේ කලලයක් හදලා තියන්න මොකද ආයෙත් අවුරුදු 10ක් යනකොට මේ මහත්යද මේ නවනද ඉන්නේ කියලා විශ්වාසයක් නැති නිසා එතකොට සමහර ඩිවෝස් වල ආයෙ 50දී ආයි බඳිනවා එතකොට අපි ගාව ඩිම්බ තියෙනවා නම් ඔබ කොයි මහත්ය බඳින්නත් ප්‍රශ්න නැහැ එතකොට අපි හැමෝම ශුක්‍රාණුත් එකතු කරලා වෙනම කල්ලයක් සාදා ගැනීම සහ ඒක තැම්පත් කිරීමේ හැකියාවක් තියෙනවා සහ ඔබට අවශ්‍ය නම් ඔබ බැඳලා පරක්කු කරනවා නම් බබෙක් හදන්න ඒ බඳපු මහත්යත් එක්ක ඇවිල්ලා කලල හදලා ශීතකරණය කරලා අපි ගාව තියලා ඔබට විදේශගත වෙලා අවුරුදු 10කින්ද 15කින්ද ගිහිල්ලා ඔබගේ ඔක්කොම සිහින සබය කරගෙන ගෙවල් හදලා සල්ලි හම්බ කරලා ඇවිල්ලා මේක තැම්පත් කරන්න පුළුවන් ඊට අමතරව දැන් අපි හිතමු කාන්තාවක් ඉන්න අවුරුදු 55 60 වෙච්ච කාන්තාවක් ඉන්නවා ඒ කාන්තාවට ඩිම්බ නැහැ අපි වෙනම වෘද්ධ පරීක්ෂණ තියෙනවා කාට පස්සේ අපිට කියන්න පුළුවන් එයාගේ ඩිම්බ කොච්චර තියෙනවද ඒ ගුණාත්මක භාවය කොච්චරද කියලා. ඒත් අපි සමහර තීරණ කරන ඔයාගේ ඩිම්බ වලින් හදන එක එච්චර හොඳ නැහැ කියලා තියෙනවා. එතකොට පුළුවන් අපි ගාව තියෙන අධිශීතකරණය කරපු ඩිම්බ දෙයක තමයි අලුත්ම තාක්ෂණය. ඒ කියන්නේ අවුරුදු 20 25 කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ ඇවිල්ලා ඒගොල්ලන් ඩිම්බ ප්‍රදානය කරන වෙන කෙනෙක්ට බබෙක් හදලා දෙනවා. අපි ගාව තියෙන අධිශීතකරණ කරපු ඩිම්බ. ඒතර කෙනෙක්ට ඒ ඩිම්බයක් අරගෙන එයාගේ මහත්යත් එක්ක ශුක්‍රාණු එකතු කරලා හදලි ඉවරලා එයා ගර්භාෂයේ තැන්පත් කරනවා. ඒතර ඒකත් මේ අධිශීත කරන තාක්ෂණයට තියෙන. ඒතර ඕනම් පුළුවන් හස්බන්ඩ්ට ඇවිල්ලා ඉස්සෙල්ලා වයිෆ් වෙන්නේ නැතු ඒ තාක්ෂණයේදී ශුක්‍රාණු ප්‍රතිත්‍යාග කරලා කලල හදලා ඊට පස්සේ කලල තැන්පත් කරන වෙලාවේ විතර වයිෆ්ට ඇවිල්ලා. ඒතර මේක සතියයි එතකොට මේ ලංකාවට ඇවිල්ලා ඉඳලා යන්න වෙන්නේ මේ දැන් මොකද මේ මේ කාලයක් දැන් මේ කට්ටියට වැදගත් නැහැ ඉල්ලින්න බෑ ඊට පස්සේ මේ ජොබ් එක නිමාඩු ගන්න බෑ ඒවත් ඒක ඒ නිමාඩු ගන්න නැති බැරි එකට ඕක තමයි මේ තාක්ෂණයත් එක්ක වෙනස් වෙනකොට ඉල්ලුමට සැපයුම යගේ අපි හදලා තියෙනවා එන්නේ කොයි වෙලාවේද තැම්පත් කරා ඊට පොවින්ද යන්න පුළුවන් ඉතින් ප්‍රශ්නේ ඒ වගේ ඒකද ඊට අමතරව දැන් මේක දැන් අපි තව පොඩ්ඩක් එහාට කියලා බැලුවොත් මේක දැන් අලුතෙන් මේ අධිශීත කරන තාක්ෂණය මේ පාවිච්චි කරනවා කවුරු හරි කෙනෙක්ට ඔබ දන්න කෙනෙක්ට හරි ඔබ නැති කෙනෙක් කවුරු කෙනෙක් පිරිමි කෙනෙක් හරි ගෑනු කෙනෙක් හරි පිළිකා රෝගයට ගොදුරු වුණොත් එහෙම මේ තාක්ෂණය හරි වැදගත් හේතුව දැන් අපි කියමු පිරිමි කෙනෙක් හරි කාන්ද කෙනෙක් පිරිදුනාට හේත් දෙකක් තියෙනවා ඒ පිළිකා රෝගය නිසා සහ පිළිකා රෝගයට ප්‍රතිකාර කරන බෙහෙත් නිසා අපි කියමු කිමෝතෙරපි නිසා ඔබගේ ඩිම්බ සහ ශුක්‍රාණු නැති වෙලා යන්න පුළුවන් ඒ බෙහෙත් ඒ සැර ඒ බෙහෙත් ජන්මාණු සෛලවලට සැර වැඩි ගොඩක් ඒකින් පැහැදිලිවම එතකොට අපි කරන්නේ මේ පිළිකා රෝගයට ප්‍රතිකාර කිරීමට පෙර මේ කෙනාගේ කාන්තාවගෙන ඩිම්බ පුරුෂයාගෙන ශුක්‍රාණු අරගෙන මේ අධිශීත කරන තාක්ෂණය තියෙනවා ඉතින් අපි ඊට පස්සේ පිළිකා රෝගයට ප්‍රතිකාර කළා මේ පිළිකාව හොඳ වෙලා ඔපරේෂන් කළා කීමෝതെරපි දීලා අවුරුදු 5කින් 10කින් එයාට බබෙක් හදා ගන්න ඕන වුණාම අපි ගාව ඕන වෙලාවක පාවිච්චි කරන්න එයාගේ ශුක්‍රාණු සහ ඒ කාන්තාවගේ ඩිම්බ තියෙනවා. ඒතර ඒකත් මේකත් අධිශීත කරන තාක්ෂණයට එහෙන ගොඩාක් වැදගත් දෙයක්. ඊට අමතරව දැන් අපි තවක සෝල්ජර්ස්ලා එක කරන දෙයක් දැන් ලංකාවේ නැති වුණාට පිටරද ලංකාවේ අපේ යුද්ධේ ඉවර නිසා අපි ඕක එච්චර නැහැ. ඔය දෙතුන් මට බාධා කරන්න වෙනවා ඉතාලියේ ඉඳලා අපිට ප්‍රේක්ෂකෙක් සම්බන්ධ වෙනවා ආයිබෝවන් ඔබතුමාගේ නම සඳහන් කරලා අපිට ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ආයිබෝවන් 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 මම
ඔබට වෙන මොනවත් අසනීප වලට බෙහෙත් කරනවද? ඔබ මොනවත් වෙන අසනීප වල දිය වැඩි ආව ප්‍රෙෂර් ඒ වගේ දේවල් වලට බෙහෙත් කරනවද? මගේ කතා ගන්න කොළඹින්ද ડોක්ටර්ගේ නම්බර එක කියන්න දෙන්න බලන්න. අපි ඉවර වෙනකොට නම්බර එක දෙමු නේද මේ වෙලසන්.